ඉතින් ඔන්න අදාරගෙන ඇවිල්ලා තියෙන්නේ මගේම ඇප් එකක් ගැන වීඩියෝ එකක්. ඉතින් ගොඩක් කට්ටිය කියලා තිබ්බා මේ ඇප් එකකින් අපිට මොනවද කරගන්න පුළුවන්? ඇයි අපිට මේ ඇප් එක වැදගත් වෙන්නේ? ඔයා මොනවද මේ ඇප් එකකින් අපිට දෙන්නේ මේ දේවල් ගැන වීඩියෝ එකක් දාන්න කියලා. ඉතින් මේ ඇප් එකෙන් මම ගොඩාක් දේවල් ඔයගලන්ට ෆ්‍රී දෙනවා. ඉතින් මගේ YouTube එකේ ගොඩාක් දාන්න බැරි වීඩියෝස් තියෙනවා. මොකද ගොඩාක් ස්ට්‍රයික් එහෙම වදිනවා ගොඩක් වීඩියෝස් වලට. ඉතින් ඒ වගේ වීඩියෝස් මම මගේ ඇප් එකෙන් තමයි ඔයගලන්ට දෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් එතකොට මගේ ඇප් එකෙන් ගිහිල්ලා ඒ වීඩියෝස් බලලා ඒ සෙටින්ග්ස් හදාගන්න. ඉතින් ඒ වීඩියෝස් විතරක් නෙමෙයි ගොඩක් මොබයිල් කෝඩ්ස්, එතකොට ෆ්‍රී ඩේටා පැකේජ්, එතකොට Lightroom preset මේ වගේ තව ගොඩාක් දේවල් මේ ඇප් එකකින් ඔයගලන්ට ගන්න පුළුවන්. ඉතින් මම අද මේ වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ මේ ඇප් එකකින් ඔයාලට මොනවද ලැබෙන්නේ කියලා. ඉතින් මේ දේවල් හැම දෙයක් මේ වීඩියෝ එකේ මම ඔයගලන්ට පෙන්නනවා. මගේ ඇප් එකට ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරන එකේ ඉඳලා ෆුල් වීඩියෝ එකක් අරන් එනවා. ඉතින් එහෙනම් වැඩි කතාවක් නැත්නම් අපි යමු වීඩියෝ එකට. මේ වගේ වීඩියෝස් ඔයා ඉස්සරහට බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා bell icon එක ඔබන්න. අනිවාර්යයෙන්ම ඔයාගේ අදහස් යටින් comment එකක් දාන්න. තව මේකට මොනවද add වෙන්න ඕන features, ඔයාලට කැමති features තියෙනවා නම් add කරන්න. යටින් comment කරන්න අමතක කරන්න එපා. ඉතින් අනිවාර්යයෙන් වීඩියෝ like කරන්න. මොකද ගොඩක් කට්ටිය වීඩියෝ බලනවා විතරයි වීඩියෝ like කරන්න. ඉතින් ඔයත් අනිවාර්යයෙන් මේ වීඩියෝ එක බලනවා like button එක press කරන්න අමතක කරන්න එපා. ඉතින් එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ ඇප් එක තාම ඇක්සස් කරන්න පුළුවන්. ඔයා ගාව Android ෆෝන් එකක් තියෙනවා නම් විතර ඉස්සරහට අපි App Store එකටත් මේ ඇප් එක launch කරන්න හිතන් ඉන්නවා. ඉතින් ඔයා ගාව Android ෆෝන් එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ ඇප් එක experience කරන්න. ඉතින් ඔයාලට තියෙන්නේ Play Store එකට ගිහිල්ලා Panda Tech Help කියලා search එකක් දාන එක විතරයි. ඊට පස්සේ ඔයාලට මේ විදිහට ඇප් එක බලා ගන්න පුළුවන්. කොළ පාට icon එකක් තියෙන. ඉතින් ඔයාලට මේක download කරගන්න පුළුවන්. ඉතින් ගොඩක් කට්ටියට තියෙන ප්‍රශ්නයක් තමයි මේ ඇප් එක මෙගාබයිට් 50ක් 60ක් නැත්නම් 100 ගාණක් නැත්නම් GB ගාණක් එනවාද කියලා. නෑ, මේ ඇප් එක වෙන්නේ මෙගාබයිට් 8ක් 7ක් වගේ පොඩි ගාණක්. ඉතින් ඒකින්ද ඕනම ෆෝන් එකට මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේක ඩවුන්ලෝඩ් කරා කියලා ෆෝන් එකට දැනෙන්නවත් නැහැ. ඉතින් ඔයාගේ ෆෝන් එකේ තියෙන්න ඕන ඇප් එක ගොඩාක් සෙටින් මේ ඇප් එකේ ඔයගලන්ට ෆ්‍රී දෙනවා. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕනේ මේ ඇප් එක මේ විදිහට ඕපන් කරගන්න එක. ඉතින් මේ ඇප් එක ඕපන් කරාම ඔයාලට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා මේකේ ෆෝන් රහස්, ෆෝන් ඩේටා, හදිස් තොරතුරු, පරිගණක රහස්, තාක්ෂණික වීඩියෝ, ඩේටා දාන්සල, ග්‍රැෆික් කාමරා මේ වගේ ගොඩාක් ඒවා තියෙනවා. ඉතින් මේ වගේ ඇතුලේ තව ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් ඔයාලට මේ හැම දෙයක්ම ෆ්‍රී ඇක්සස් කරන්න පුළුවන්. ඉතින් ඊට කලින් ඔයා මේක රෙජිස්ටර් වෙන්න ඕනේ. ඉතින් මේක රෙජිස්ටර් වෙන්න පුළුවන් තාම ඩයලොග් හරි හච් හරි ඔයාගාව සිම් එකක් තියෙනවා නම් විතරයි. ඉතින් අනිත් සිම් වලට මේක ඇක්සස් කරන්න පුළුවන් විදිහට හදන්න හිතන් ඉන්නවා. ඉතින් මේක දැනට ඔයාගාව ඩයලොග් හරි හච් සිම් එකක් හරි තියෙනවා නම් ඔයාලට මේක ඇක්සස් කරන්න පුළුවන්. ඔයාගේ ෆෝන් එකේම තියෙන්න ඕනේ නැහැ. ඔයාගේ පවුලේ ඉන්න වෙන කෙනෙක්ගේ ෆෝන් එකක හරි හච් සිම් එකක් හරි ඩයලොග් සිම් එකක් හරි තියෙනවා නම් ඔයාට ඒකේ නම්බර් එක මෙතන ඩයල් කරලා මේක ඇක්සස් කරන්න පුළුවන්. ඉතින් අපි බලමු මුලින්ම කොහොමද මේක රෙජිස්ටර් වෙන්නේ කියලා. ඔයාට පුළුවන් මෙතන 3 ලයින් එක මේ විදිහට ටච් කරගන්න. ඊට පස්සේ ඔයාට මෙතන ඇවිල්ලා තියෙනවා රෙජිස්ටර් කියලා අයිකන් එකක්. ඔයාට පුළුවන් මේ රෙජිස්ටර් ඔප්ෂන් එකට යන්න. මෙතනින් ගියාට පස්සේ මේගොල්ලෝ කියලා තියෙනවා මේක රෙජිස්ටර් වෙද්දී ඔයාගේ රුපියල් 5ක් කපා ගන්නවා කියලා. ඒ කියන්නේ අනිවාර්යෙන් මේක රෙජිස්ටර් වෙනවා නම් ඔයා රෙජිස්ටර් වෙන සිම් එකේ රුපියල් 5ක් තියෙන්න ඕනේ. ඉතින් එතකොට ඔයගලන්ට මේකේ රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන මෙතන subscribe now කියන බටන් එක ක්ලික් කරන්න විතරයි. ඊට පස්සේ ඔයාලට තියෙන ඔයාගේ ඩයලොග් හරි හච් හරි තියෙන මොබයිල් නම්බර් එක මෙතන ඇතුළත් කරන්න. ඉතින් මේ විදිහට මම මගේ නම්බර් එකක් මෙතන ඇතුළත් කරගන්න. ඊට පස්සේ ඔයාලට තියෙන මෙතන submit කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා ඇතුළත් කරපු සිම් එක තියෙන ෆෝන් එකට තමයි මේ කෝඩ් එක. ඉතින් දැන් මගේ සිම් එක තියෙන්නේ මේක. ඔයාලට පේනවා මේකට කෝඩ් එක ආවා. මම මේ කෝඩ් එක මෙතන එන්ටර් කරගන්න. එන්ටර් කරලා මේ විදිහට මම මෙතන තියෙන submit button එක click කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා මේක subscribing කියලා වැටුණා. ඊට පස්සේ ඔයාලට මෙතන ඔබ සාර්ථකව සේවය සඳහා දායක වී ඇත කියලා notification එකක් ආවා. මෙතනින් okay කරන්න. හරි, දැන් ඔයාලට මේ app එක හැම දෙයක්ම free use කරන්න පුළුවන්. ඉතින් අපි මම එකින් එක ඔයාලට කියන්නම් මේක ඔයාලට මොනවද free හම්බෙන්නේ කියලා. ඉතින් අපිට පළවෙනිම category එකේ තියෙන දුරකථන සහ පරිගණක වල තාක්ෂණික තොරතුරු බෙදා හරින ලංකාවේ පළමු app එක කියලා. ඉතින් ඔයාලට මේක click කරලා මේ app එක පිළිබඳ විස්තර කියන එක click කරාම ඔයාලට මේ app එකේ category ගැන මොනවද තියෙන්නේ මේ දේවල් මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ ෆෝන් රහස් කියන කැටගරි එකට යන්න පුළුවන්. එතකොට ඔයගලන්ට මෙතන කෝඩ්ස් තමයි දෙන්නේ. ඉතින් ඔයා දන්නවා ගොඩාක් කට්ටිය මේ කෝඩ්ස් ගේන්න කියන. ඉතින් මේ කෝඩ්ස් YouTube එකේ දැම්මට පස්සේ ඉක්මනට වීඩියෝ සයින් වෙනවා. ඉතින් ඔයාලට මේකට අවිල්ලා මේ කෝඩ්ස් තව ගොඩාක් කෝඩ්ස් තියෙන YouTube එකේ දාන්න බැරි කෝඩ්ස් පවා මෙතන මම දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන SIM කෝඩ්ස් කියන එක ඇතුළට යන්න. මෙතන ගියාට පස්සේ ඔයාලට කැමති SIM එකක් සිලෙක්ට් කරන්න පුළුවන්. ඉතින් මගේ තියෙන්නේ ඩයලොග් SIM එකේ ඉන්න. මෙතන මම ඩයලොග් SIM එකට අවශ්‍ය කෝඩ් ටික තමයි ගන්න. ඉතින් මෙතන මම ඩයලොග් කියන එක සිලෙක්ට් කරනවා. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙනවා කස්ටමර් කෙයා නම්බර් එකේ ඉඳලා හැම කෝඩ් එකක්ම තියෙනවා. ඉතින් ඔයාලට පේනවා මෙතන කස්ටමර් කෙයා නම්බර් එක තියෙනවා. SIM අයිතිකරුගේ විස්තර දැනගන්න පුළුවන් ඔයාලට මේ කෝඩ් එක ගහලා. ඒ වගේම ගිණුම් ශේෂය, රීලෝඩ් කරන විදිය, ලෝන් එකක් ගන්න විදිය, ඒ වගේම සම්බන්ධතා පැකේජ් ගැන විස්තර දැනගන්න. ඒ වගේම ඔයාගේ ID එකට කී දෙනෙක් SIM අරගෙන තියෙනවද දැනගන්න කෝඩ් එක. ඔයාට ස්ටාර් පොයින්ට් වල කොච්චර මුදලක් ඔයාගේ ෆෝන් එකේ තියෙනවද කියන කෝඩ් එක තියෙනවා. දන්නෝ ඩයලොග් යූසර්ස් ලට අපි කෝඩ් එකක් දාන්න අපිට ස්ටාර් පොයින්ට් ඇඩ් වෙනවා. මේ ස්ටාර් පොයින්ට් අපිට මාසයක් විතර
ගියාට පස්සේ ඒවා ආයිමත් සල්ලි කරලා අපේ ෆෝන් එකේ SIM එකට ගන්න පුළුවන්. සල්ලි කීයක් තියෙනවද බලා ගන්න කෝඩ් එක තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාගේ ෆෝන් එකේ ස්ටාර් පොයින්ට් කොහොමද ඔයාගේ ෆෝන් එකට ගන්නේ? සල්ලි විදියට ගන්නේ කොහොමද? හැම ගොඩාක් කට්ටිය මේවා ඒගොල්ලෝ ගන්න නැතුව අවුරුද්ද අවසානයේ මේ ඔක්කොම නිකම්ම අයින් වෙලා යනවා. ඉතින් ඒකින්ද ඒවා ගන්න කෝඩ් උදාහරණ එක්ක හැම දෙයක්ම සරලව මෙතන දාලා තියෙනවා. ඊට පස්සේ ඔයාට වෙන කෙනෙක්ගේ කෝල් වගේ ෆෝන් එකට ගන්න ඕන නම් ඒ කෝඩ් එක මේකේ තියෙනවා. ඔයාගේ කෝල් වෙන ෆෝන් එකකට ගන්න ඕන නම් ඒ කෝඩ් එක මෙතන තියෙනවා. වෙන කෙනෙක්ගේ මැසේජ් ඔයාගේ ෆෝන් එකට ගන්න කෝඩ් එක තියෙනවා. ඉතින් මේ වගේ ගොඩාක් කෝඩ් තියෙනවා. ඉතින් ඔයාට මෙතනින් ඒ SIM කෝඩ්ස් වලට ඇවිල්ලා ඒක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ ටිප්ස් වීඩියෝස් වල මම දානවා ඒ වගේ කෝඩ් ගැන වීඩියෝ මේ YouTube එකේ දාන්න බැරියව ඔයාට මෙතන තමයි බලා ගන්න පුළුවන්. ඔයාගේ ෆෝන් එකේ සාමාන්‍යයෙන් ඔයාගේ ෆෝන් කාඩ් එක අංකයක් එහෙම මැකුණොත් එහෙම ඒක කොහොමද ආයිමත් දාගන්නේ ඒකේ ඉඳලා හැම දෙයක් ගැන වීඩියෝස් මෙතන දාලා තියෙනවා. ඊට පස්සේ මෙතන මොබයිල් කෝඩ්ස් වලට ගියාට පස්සේ ඔයාට ඔයාගේ ෆෝන් එකේ SIM කෝඩ්ස් නෙමෙයි දැන් ඔයාගේ ෆෝන් එකේ ටයිප් කරලා බලන්න පුළුවන් කෝඩ්ස් තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එක ඔරිජිනල් ෆෝන් එකක්ද කියලා චෙක් කරගන්න ඔයාගේ එමි නම්බර් එක චෙක් කරන කෝඩ් එක, ඔයාගේ මෙමරි වර්ෂන් එක, ඔයාගේ ටච් ස්ක්‍රීන් එක, ඔයාගේ ඩිස්ප්ලේ එකේ මොකක් හරි අවුලක් තියෙනවද චෙක් කරන කෝඩ් එක, ඔයාගේ බ්ලූටූත්, Wi-Fi මේවා හරියට වැඩද නැද්ද කියලා චෙක් කරන කෝඩ් එක, ඔයාගේ Wi-Fi MAC ඇඩ්‍රස් එක, එතකොට ඔයාගේ ෆෝන් එකේ ඔඩියෝ එක හරියට වැඩද කියලා ටෙස්ට් කරන කෝඩ් එක තියෙනවා. ෆැක්ටරි රීසෙට් එකක් කරගන්න සෙටින් වලට යන කෝඩ් එක තියෙනවා. ඉතින් මේ විදිහට ගොඩාක් කෝඩ්ස් තියෙනවා. ඉතින් මේ කෝඩ්ස් හැම එකක්ම ඕනම ෆෝන් එකකට ගැලපෙන කෝඩ්ස් තියෙන. ඉතින් ඔයාට ඒකින්ද මේවා try කරලා බලන්න පුළුවන්. ගොඩාක් කෝඩ්ස් දිනවට පේනවා ඇති. මේ හැම දෙයක්ම ෆ්‍රී තමයි මේ app එකෙන් ඔයාට දෙන්නේ. ඒ වගේම ඔයාගේ ෆෝන් එකේ ෆ්ලෑෂ් ලයිට් සෙන්සර්ස් මේවා වැඩද මේවා බලන කෝඩ්ස් තියෙනවා. ඉතින් ඒවත් ඔයා අනිවාර්යෙන් මේ app එකට ගිහිල්ලා check කරලා බලන්න පුළුවන්. ඊපස්සේ අපි යනවා ෆෝන් data කියන කැටගරි එකට. මේකේ ඔයාට තියෙනවා data package කියලා එකක්. ඔයාට පුළුවන් මෙන්න මේකට යන්න. මේකට ගියාට පස්සේ ඔයාගේ SIM එක මෙතනින් select කරන්න එනවා. දැන් මම use කරනවා හිතන්න මෙතනින් මම Airtel එක නම් මේ විදිහම Airtel select කරාම Airtel වල data package හැම දෙයක්ම එනවා. ඔයාට 1GB data වලට රුපියල් කීයක් යනවාද ඒක ඇක්ටිවේට් කරන කෝඩ් එක මොකද්ද මේ හැම දෙයක්ම දාලා තියෙනවා. දැන් ඔයා හිතමු උදාහරණයක් විදිහට ඔයා use කරන්නේ dialog කියලා. ඒක ඔයාලා dialog වල data package විස්තර මේ හැම දෙයක්ම card price එක කීයද, ඔයාලට data කීයක් හම්බෙනවද, ගොඩක් කට්ටිය මේ packages දන්නේ නැහැ. ගොඩක් අපිට පැයක් unlimited ගන්න පුළුවන් packages මේ හැම දෙයක් ගැනම විස්තර එතනට ඇවිල්ලා දැනගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට nominate data offers එහෙම යනවා නම් nominate data දීමනා කියන ගැන මේක touch කරාම බලන්න පුළුවන්. නැත්නම් ඔයගලන්ට උදේට මේ app එකේ notification එකක් එනවා data offers තියෙනවා නම් වගේ දේවල් අට උඩින් notify වෙනවා. ඉතින් ඊළඟ කැටගරි එක තමයි හදිසි තොරතුරු කියන කැටගරි එක. ඔයා දන්නවා ගොඩක් scam එතකොට ගොඩක් messages වගේ WhatsApp එකටත් එනවා. ඉතින් මේවා share වුණාම අපේ detail අපේ bank account වල සල්ලි කැපෙනවා. ඉතින් ඒ වගේ දේවල් share වෙනවා නම් ඔයාට මෙතනින් දැනගන්න පුළුවන්. නැත්නම් ඔයාට උඩිනුත් notification එනවා මේ වගේ දේවල් share වෙනවා කියලා වගේ app එකට. ඉතින් ඒකයි මේ app එක වගේ ෆෝන් එකේ download කරලා තිබ්බත් ඔයාට ඒ වගේ දේවල් offers යනවා නම් උඩින් notification වලින් දැනුවත් වෙනවා. ඉතින් ඔයාට මේ පරිගණක රහස් කියන එකට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් computers වල ගොඩාක් ඒවා. ඉතින් මේක තාම තව ගොඩාක් ඇඩ් කරනවා ඉස්සරහට. ඉතින් දැනට තියෙනවා keyboard shortcut. ඉතින් මේ keyboard shortcut ඔයගොල්ලෝ දන්නවා Premiere Pro use කරනවා නම් Photoshop, Lightroom, එතකොට Access, PowerPoint, Excel, Word මේ හැම දෙයකම shortcut අපිට ඉක්මනට use කරන්න පුළුවන්. ඉතින් මෙතන Premiere Pro shortcut එකට ගිහින් පෙන්නන්න මෙතනින් ඔයාලට පේනවා Premiere Pro වල shortcut පිළිවෙලට දාලා තියෙනවා. මේ shortcut එකෙන් අපිට ඉක්මනට වීඩියෝ එක edit කරගන්න පුළුවන්. කොහොමද cut එකට වෙනම key එකක් තියෙනවා. ඉතින් මේ දේවල් ඔයාලට මෙතන පිළිවෙලට දාලා තියෙනවා. ඉතින් ඔයාලට ඒවත් මෙතනින් free ගන්න පුළුවන්. ඉතින් තව හොඳම හරිය තියෙන අන්තිමට එකේ ඉතින් ඒ ටිකක් මම පෙන්නන්නම් ඔයගලන්ට. ඊට පස්සේ මෙතන තියෙනවා තාක්ෂණික වීඩියෝ කියලා. එතනින් දාන්නේ මම YouTube එකේ මට දාන්න බැරි වීඩියෝස් තියෙනවා. ඉතින් ඒ වගේ දේවල් ඔයාලට මෙතනින් ඇවිල්ලා තාක්ෂණික වීඩියෝ යටතේ ඇවිල්ලා බලන්න පුළුවන්. ඉතින් ඒ වීඩියෝ බලන්න පුළුවන් මේ app එක තියෙන කට්ටියට විතරයි. ඉතින් මොකද ගොඩාක් වීඩියෝ මම මගේ private දාලා තියෙනවා. මොකද public කරන්න බෑ. ඒවට strikes වැදිලා වීඩියෝස් අයින් වෙන හින්දා. ඉතින් තව තියෙනවා මෙතන ඔයගලන්ට data දාන්සල කියලා එකක්. මේ app එක use කරන කට්ටියට අපි මාසෙකට පාරක් GB එක එක දෙන්න හිතන් ඉන්නවා. ඉතින් මේක unlock වෙන්නේ users ලා අඩුම 100ක්වත් ඉන්න ඕනේ. දැන් තාම ඉන්නේ users ලා 40ක් වගේ. users ලා 100ක් ආවම දිනපතා ඔයගලන්ගේ මේක use කරන කට්ටියට data offer එකක් දෙන්න හිතාගෙනත් ඉන්නවා. ඉතින් ඊළඟට තමයි හොඳම option එක තියෙන්නේ graphic camera කියන එක. ඔයාලට පුළුවන් මේක ඇතුළටත් යන්න. මෙතනින් ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් Lightroom preset තියෙන. ඔයගොල්ලෝ දන්නවා අපි මේ වගේ photo එකක් edit කරද්දි මේ වගේ එක colors තියෙනවා. ඉතින් මේ colors අපිට edit කරන ලොකු වෙලාවක් යනවා. ඉතින් මේ වගේ ඔයාලට තියෙන මේ වගේ touch කරන්න විතරයි. එතකොට ඔයගලන්ට ඕන preset එක දාලා ඉක්මනට photo එකක් හදා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ preset 1000ක් ඔයගලන්ට මේ app එකෙන් ඔන්න free දීලා තියෙන. ගොඩක් කට්ටිය සල්ලි වලට විකුණන දේවල්. ඉතින් තව මොකක් bundle එකක් තියෙනවා. කියන්නේ graphic designers ලටම ඔයාලට පේනවා. දැන් මෙතන මේ දාලා තියෙන photo එකේ විදිහටම ඔයගලන්ට ඕනම screenshot එකක් මේ විදිහට phone එකක තියෙන වගේ බලා ගන්න ඕන නම් මේ වගේ මොකක් තියෙනවා. ඉතින් මේ මොකක් bundle එකක් ඔයගලන්ට free දීලා තියෙනවා. ඒගොල්ලන් font package එකක්. ඒ කියන්නේ අකුරු වර්ග තියෙනවා. අකුරු head. ඉතින් මේවා ඔයගලන්ට free දීලා තියෙනවා. ඉතින් මේ වගේ තව graphic designers ලට ඕන හැම දෙයක්ම PNG
4G හැම දෙයක්ම මෙතනින් ෆ්‍රී දෙන්න හිතන් ඉන්නවා. තාම මේක අප්ඩේට් කරගෙන යන ගමන් තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් එතනින් ඒවත් බලන්න. ඉතින් මේ දේවල් තමයි මෙතනට මේ ඇප් එකේ තියෙන්නේ. ඉතින් තව ඉස්සරහට හැමදාම වගේ මේ දේවල් අප්ඩේට් වෙනවා. උඩින් නොටිෆිකේෂන් පවා එනවා. ඔයගලන්ට මොනවා හරි වැදගත් දෙයක් තියෙනවා නම් data offer එකක් තියෙනවා නම් ඉතින් මේ දේවල් හැම දෙයක්ම ඔයගලන්ට මේ MB9 ඇප් එකකින් access කරන්න පුළුවන්. ඉතින් මේක තමයි ඇප් එක. ඉතින් ඔයත් අනිවාර්යෙන් මේ ඇප් එක download කරලා මේකේ register වෙලා use කරලා බලන්න. ඉතින් මේකට තව add වෙන්න ඕන දේවල් මොනවද? අපි මේකට add කරන්න හිතන් ඉන්නවා. තව AliExpress එකේ ඔයගොල්ලෝ දන්න ඩොලර් එකට වගේ tech gadget තියෙනවා. ඉතින් ඒවා ගොඩක් කට්ටියට හොයාගන්න බෑ. ඉතින් ඒ වගේ links මම මේ ඇප් එකේ දාන්න හිතාගෙන ඉන්නවා tech gadget category එකක් හදලා. එතකොට ඔයගලන්ට හැමදාම ඇවිල්ලා බලන්න පුළුවන්. අද අපිට මිලදී ගන්න පුළුවන් tech gadget මොනවද ඩොලර් එකට හරි ඩොලර් එකට අඩු හරි ඒවා දන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ දන්න ගොඩක් Play Store එකේ app තියෙනවා useful app. ඉතින් මේවා ගැන වීඩියෝ දාන්න ගියම ගොඩක් කියලා යනවා. ඉතින් මේ වීඩියෝ දාන්න ඕනේ නැහැ. ඔයාලට දිනපතා මේකේ අපි අප්ඩේට් කරනවා useful apps එහෙම තියෙනවා නම් මොනවද කියලා. එතකොට ඔයාලට ඒ link වලින් ගිහලා ඒ app download කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තව ගොඩක් දේවල් ඔයගලන්ට මේ app එකේ free දෙන්න හිතන් ඉන්නවා. ඉතින් ඒකින්ද අදම ගිහලා register වෙන්න. user experience එක මේ වීඩියෝ එක යටින් comment කරන්න. වීඩියෝ එක හොදාගෙන නම් අනිවාර්යයෙන්ම like කරන්න. මේ app එක download කරන link එක මම description එකේ first comment එකේ දාලා තියන්නම්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. thank you වීඩියෝ එක බැලුවට.